आयुबोवन ආවරණය වූ පුවත් වාරණයෙන් තොර වාර්තාකරණයේ ප්‍රමුඛයා YARLTV සති අන්තයේ ඔබ වෙත ගෙන එන weekly news review සමගින් මම සුපුන් මధుවන්ත. අදත් මුලින්ම අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති ශේෂ පාඨ වෙතට. මෙරට ඇති ඖෂධ වලින් 85% තවමත් ආනයනික ඖෂධ බව සෞඛ්‍ය අමාත්‍යාංශය කියයි. राज्य नव आदाय मार्ग उत्पादन सඳහා උපාය මාර්ග සෙවීමට පත් කළ කමිටුවේ වාර්තාව ජනපදයට. නඩුවකට පෙනී නොසිටි වසන්ත මුදලිගේ ධනේෂ් අලි සහ උදය කුමාරන්ට වරෙන්තු. සලම්ප වෙනතුරු දරුවන් වාර්තා වීම ඉහළට. චන්ද්‍රයාන් 3 යානය ගුවනට. මුලින්ම දේශීය පුවත්. ඉන්දියාවෙන් ගෙන වූ ඖෂධ ප්‍රමිතියෙන් තොරයිද? මෙරට ඇති ඖෂධ වලින් 85% තවමත් ආනයනික ඖෂධ බව සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා. එහි නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය ජී විජේසූරිය මහතා පැවසුවේ එම සියලු ඖෂධ ප්‍රමිතියෙන් යුක්ත ඒවා බවයි. මෙරට භාවිතා කරන ඖෂධවල ගුණාත්මක භාවය සම්බන්ධයෙන් මෙවන විට සමාජය තුළ දැඩි කතාබහක් මතුව තිබෙනවා. ඒ උදරාබාධයක් හේතුවෙන් පෙරදින ශික්ෂණ රෝහලට ඇතුළත් කිරීමෙන් පසුව මිය ගිය 21 හැවිරිදි එම තරුණිය හේතුවෙන්. ඖෂධ ලබා ගැනීමෙන් පසු රෝගීන් මිය යාමේ සිද්ධීන් සහ විවිධ සංකෘතතාවට පත්වීමේ සිද්ධීන් දෙකින් දෙකට වාර්තා වීම හමුවේ එම කතාබහ තවත් උණුසුම් වී තිබෙනවා. අප කළ විමසීමකදී නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය ජී විජේසූරිය මහතා පැවසුවේ රට තුළ ඇති ඖෂධ හිඟයද ගැටලු සහගත බවයි. ලංකාවට ගේන ඖෂධ කිසිම ඖෂධයක් ප්‍රමිතියෙන් පිට අපි ගේන්නේ නැහැ. අපි යම්කිසි තත්ත්ව පරීක්ෂාවකට ලක් කරලා සහ ඒ ඖෂධ ඒ රටවල භාවිත කිරීම පිළිබඳව යම්කිසි ආකාරයක සහතිකයක් ඇතුව තමයි අපි ගේන්නේ. බාලගණයේ ඖෂධ ගේන්නේ නැහැ. ඒ වගේම ඔය ඊපෙරේදා යම් මතභේදයක ප්‍රබුදුණු ඖෂධ වර්ග දෙකක් තියෙනවා. එකක් වර්ග දෙකක්ම ප්‍රතිජීවක ඖෂධ. මේ ඖෂධ රෝගීන් දහස් ගානකට ලංකාවේ දෙනවා. දීලා තියෙනවා. අනිත් එක අදීය දෙන ඖෂධ නෙමෙයි. මේ ඖෂධ වලින් ගන්න ඒ ගෙන්වීම අද ඊයේ ගෙනලත් නෙවෙයි. ඒ වගේම ඒ ඖෂධ අලුත් කම්පැනි වලින් ගෙන්න පුවත් නෙවෙයි. ඒක නිසා සාමාන්‍යයෙන් ඕනෑම ඖෂධයක ප්‍රතික්‍රියාවක් එහෙම නැත්නම් ඇලර්ජික් රියැක්ෂන් එකක් ඕන අවස්ථාවක එන්න පුළුවන්. ඒක මීට අතීතයේත් ඇවිල්ලා තියෙනවා. නමුත් වර්තමානයේ වෙලා තියෙන වර්තමානයේ මේවා ගැන සොයා බලන පිරිස් වැඩි වෙලා තියෙනවා. මේ පිළිබඳ චෝදනා එල්ල කරන පිරිස් වැඩි වෙලා තියෙනවා. ඒක නිසා ඒ තුලින් ඇතිවෙච්ච ගැටලුවක් මිසක එහෙම නැත්නම් මේ ඖෂධයේ බාලකමක් නිසා නෙවෙයි. ඒ වගේම ඖෂධයක යම්කිසි ආකාර රියැක්ෂන් එකක් આવත් අපි ඒ පිළිබඳ පූර්ණ පරීක්ෂාවක් කරනවා. ඒ වගේම මේ ඖෂධය අපි වෙනවම NDQL කියන ලැබ් එකක් තියෙනවා National Drug Quality Assurance Laboratory කියලා. ඒකට යවලා ඒක පරීක්ෂා කරනවා. ඒ පිළිගත් රාජ්‍ය මේ රසායනකාරයක් ඒවයි පරීක්ෂා කරලා බලලා තමයි අපි තීන්දුව తీරන ගන්න. ඒ වගේම මේ ඖෂධයක් ඇඩ්වර්ස් රියැක්ෂන් එකක් ආවට පස්සේ ඒ ඖෂධය සම්පූර්ණව අපි රෝගීන්ට දීම නතර කරනවා. ඒ නිසා මේ ඖෂධය එක රෝගියෙකුට දීලා එහෙම ප්‍රශ්නයක් වෙච්ච එකක් නෙවෙයි. රෝගීන් දහස් ගානකට ලක්ෂ ගානකට දීලා නමුත් ඒ අතරින් එක රෝගියෙකුට වෙච්ච ගැටලුවක් පමණයි ඔය තියෙන්නේ. මේවා ගේනකොට ඒ නිලධාරී සහ දේශපාලඥයෝ ඔක්කොම තමන්ගේ ළමයා විශ්වවිද්‍යාලයට දානකොට හොඳට හොයනවා මේක හොයන්නේ නැත්තේ ඇයි කියලා. බෙහෙත් වල ඉෆෙක්ට් එකට වඩා වැඩියෙන් ගෙවලා ඉන්එෆෙක්ටිව් බෙහෙත් තමයි ගෙනල්ලා තියෙන්නේ. එක දෙක තමයි හොඳම උදාහරණේ. දැන් මේ වගේ දෙයක් කිසිම පුජ්‍යලික රෝහලක වෙන්නේ නැහැ. පුජ්‍යලික අංශයේ ගෙන්නන බෙහෙත් වලට මේ ප්‍රොඩක්ට් ෆේලියර් එක වෙන්නේ නැහනේ. එහෙමනම් මේ රජයෙන් පඩි අරගෙන රජයේ නිලධාරී මේකට සම්බන්ධ වෙලා ගෙන බෙහෙත් රැපිඩ්ලි කියන්නේ නිතර මේ වැඩේ වෙනවා නම් මිනිස්සු මාධ්‍ය හැමදැනින්ම කියනවා නම් ඔය ට්‍රේඩ් යුනියන් වලින් එය වෙන්න දෙනවා නම් ඉතර කරද්දි නැවත වෙනවා නම් තේරෙනව නේද මේකේ ලොකු මේ වංචාවක් තියෙනවා කියලා. පොඩි ළමයෙකුට උනත් තේරෙනවනේ. නඩුවකට පෙනී නොසිටි වසන්ත මුදලිගේ ධනේෂ් අලි සහ උදය කුමාරන්ට වරෙන්තු. අර්ගලයේ ක්‍රියාකාරීන් වූ අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩලයේ හිටපු කැඳවුම්කරු වසන්ත මුදලිගේ ධනේෂ් අලි සහ උදය කුමාරන් විජයන් දෙදෙනාට කොටුව මහේස්ත්‍රාත් අධිකරණය ඊයේ වරෙන්තු නිකුත් කළා. ඒ අර්ගල සමයේ පොලිස් මූලස්ථානයේ ඉදිරිපිට කළ විරෝධතාවයකට අදාළව පවතින නඩුවකට ඊයේ දිනේදී අධිකරණයේ ඉදිරියේ පෙනී නොසිටීම හේතුවෙන් මෙම නඩුවට අදාළව සමාජවාදී තරුණ සංගමයේ කැඳවුම්කරු එරංග ගුණසේකර වෙනසක තරුණ සංවිධානයේ කැඳවුම්කරු ලහිරු වීරසේකර අන්තර් විශ්වවිද්‍යාල භික්ෂු බල මණ්ඩලයේ හිටපු කැඳවුම්කරු පූජ්‍ය රත්කරව්වේ ජිනරතන හිමි ඇතුළු 15 දෙනෙකු විත්තිකරුවන් කරමින් අදාළ නඩුව ගොනු කර තිබෙනවා.
නඩුව යලි සලකා බැලීම නොවැම්බර් මාස 17 වෙනිදා දක්වා කල් තැබීමට අධිකරණය නියෝග කළා. රට ගොඩ ගැනීමට අවශ්‍ය නම් මූල්‍ය විනයක් අවශ්‍යයි. රාජ්‍ය වේදම් පාලනය මෙන්ම රාජ්‍ය නව ආදායම් උත්පාදනය විධිමත් ක්‍රමවේද කඩමින් ඉදිරිපත් කරන ලෙස ජනපති අවධාරණය කර තිබෙනවා. රට ගොඩනැගීමට නම් මූල්‍ය විනයක් අවශ්‍ය බවත් රාජ්‍ය වේදම් පාලනයට මෙන්ම රාජ්‍ය නව ආදායම් උත්පාදනයට විධිමත් ක්‍රමවේද කඩමින් හඳුන්වා දෙන බවත් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පසුගියදා අවධාරණය කළා. Actually, that part of our trade, spices, were all cinnamon. The trade was dominated by the Kerala merchants who came to Sri Lanka and who got integrated into the Sri Lankan system. The Pathini Devalaya at Navagamuwa is one of the results of the Kerala influence and absorption into the රජය වැය කරන සෑම රුපියලයකටම උපරිම වටිනාකමක් ලබා ගත යුතු නමුත් බොහෝ විට එය රාජ්‍ය වේදම් ක්‍රියාවලිය තුළ සිදු නොවන බව පෙන්වා දුන් ජනපතිවරයා රාජ්‍ය ආදායම් අමතක කිරීම පමණක් නොව කිසිදු ප්‍රතිලාභයක් නොමැති කටයුතු සඳහා රාජ්‍ය මුදල් සීමාවකින් තොරව වැය කිරීමද මෙරට ආර්ථික අර්බුදයට හේතු වූ බව කියා සිටියා. එසේම පසුගිය වසර 2 සහ 3 තුළ මේ පිළිබඳ පාර්ලිමේන්තුව තුළ සංවාදයක් සිදු නොවීම අද රටේ මතුව ඇති මූල්‍ය ගැටලුවට ප්‍රධාන හේතුවක් බව පෙන්වා දුන් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ආදායම් බදු මෙන්ම රාජ්‍ය මූල්‍ය තත්ත්වය පිළිබඳ සොයා බැලීමට මේ වන විට පාර්ලිමේන්තුව තුළ කමිටු ගණනාවක් පත් කර තිබෙන බවද කියා සිටියා. The side of West Asian countries, the oil countries, and Sri Lanka is positioned in the middle with a strategic advantage and just a stone's throw from India. With such a history, with such a culture, and trading relations going back into 2,500 years, we have seen the world changing. India is fast developing. India has done rapid economic restructuring, especially under the government of Prime Minister Modi. And you can see the result. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා මේ බව සඳහන් කරමින් සිටියේ රාජ්‍ය නව ආදායම් මාර්ග උත්පාදනය සඳහා උපාය මාර්ග සෙවීමට මුදල් ආර්ථික ස්ථායීකරණ සහ ජාතික ප්‍රතිපත්ති පිළිබඳ රාජ්‍ය අමාත්‍ය රංජිත් සිමලපිටිය මහතාගේ ප්‍රධානත්වයෙන් පත් කළ කමිටුවේ වාර්තාව ජනාධිපති කාර්යාලයේදී බහර දුන් අවස්ථාවේදී දේශීය ආදායම් දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා රේගුව සහ සුරාබදු දෙපාර්තමේන්තුව වෙන ආයතනවල ආදායම් ඉලක්ක සපුරා ගැනීම සඳහා විධිමත් පරිසරයක් නිර්මාණය කිරීම රාජ්‍ය ආදායම් ඉහළ නංවා ගැනීම සඳහා නව ක්‍රමවේද හඳුන්වා දීම සහ ඒ සඳහා ඩිජිටල් ආර්ථික පසුබිමක් සකස් කිරීමට අදාළ යෝජනා මෙම වාර්තාවට ඇතුළත් වෙනවා. Go together. That's what we have done for 2,500 years. Whatever be the political relations, the cultural and economic relations were always firm, on a firm foundation. So my task now, when I go to India, will be, as Gopal said, to look at what is the connectivity. How close connectivity are we to have? So first is decide what is the long-term objectives and goals of our two countries' relationship. We are going into a new age. We must go there together. And remember, development doesn't stop in India. In another 50 years' time, it will be taking place in Africa, around us. So in my view, what we discussed with Prime Minister Modi is what's our vision and what are we going to do immediately. And I think that's a matter when we come back, it should be debated in the country. I will certainly put the statement before Parliament. If someone has any other opinion or alternative, let us know. Just as I put the IMF agreement before Parliament, the Extended Fund Facility, EFF, and we brought the debt restructuring. This is important. We have to decide within the next 2 decades what is our relationship going to be with India and what's the connectivity. We can't be suspicious of each other. We have to work together. සරම්ප වැළඳුණු දරුවන් වාර්තා වීම ඉහළට. මෙරට සරම්ප රෝග වැළඳුණු ළමයින් සංඛ්‍යාව ඉහළ යාමක් වාර්තා වී ඇතැයි සෞඛ්‍ය අමාත්‍යාංශය පවසනවා. වසංගත රෝග විද්‍යා ඒකකයේ පැවසුවේ එවැනි ළමුන් 20ක් හඳුනාගෙන ඇති බවයි. සරම්ප වැළඳුණු දරුවන් 7 දෙනෙකු මෙවැනි විට රෙජ්ජුවේ ආර්ය ළමා රෝහලේ ප්‍රතිකාර ලබන බව එම රෝහලේ ළමා ශ්වසන රෝග විශේෂඥ වෛද්‍ය චන්නද සිල්වා මහතා පවසනවා. ඔහු පැවසුවේ ප්‍රතිශක්තිකරණය නොවූ බොහෝ දරුවන් අතරේ ජනිත සරම්ප රෝගය පැතිර යමින් ඇති බවයි. සරම්ප රෝගය සඳහා ප්‍රතිශක්තිකරණ එන්නත් ලබා නොගත් ළමුන් හඳුනා ගැනීමේ විශේෂ වැඩපිළිවෙලක් මෙවැනි විට ක්‍රියාත්මක කරන බවද වසංගත රෝග විද්‍යා ඒකකයේ පවසනවා. එම ඒකකයේ සඳහන් කළේ ඒ සඳහා සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්ය මණ්ඩලයට උපදෙස් ලබා දී ඇති බවයි.
එම ළමුන් කඩමින් ප්‍රතිශක්තිය කරන එන්නත් ලබා ගැනීම සඳහා යොමු කිරීමට සැලසුම් කර ඇති බවද වසංගත රෝග විද්‍යා ඒකකයේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය සමිත ගෙනිකේ මහතා පැවසුවා. ඔහු සඳහන් කළේ මාස 9 සහ අවුරුදු 3ේදී සලම්ප රෝගයට ප්‍රතිශක්තිය කරන එන්නත් මාත්‍රා 2ක් ලබා දිය යුතු බවයි. ඒත් විවිධ මිත්‍යා මත හේතුවෙන් සුළුතරයක් මව්පියන් ළමුන්ට එම ප්‍රතිශක්තිය කරන ලබා නොදෙන බවට හෙළිව තිබෙනවා. විශේෂඥ වෛද්‍ය සමිත ගෙනකේ මහතා සඳහන් කළේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවලට ගොස් අවශ්‍ය ඕනෑම අවස්ථාවක මගහැරුණු සලම්ප රෝග ප්‍රතිශක්තිය කරන එන්නත් ලබාගත හැකි බවයි. ශ්‍රී ලංකාව කඩිනම් ඩිජිටල් කරණයට රැගෙන යාමේ අරමුණින් ඩිජි ඉකෝන් 2030 වැඩසටහනේ එළඹෙන ඔක්තෝබර් මාසයේදී ආරම්භ කරන බව තාක්ෂණ රාජ්‍ය අමාත්‍ය කනක හේරත් මහතා පවසනවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ උපදෙස් මත ක්‍රියාත්මක මෙම වැඩසටහන රටේ තාක්ෂණික හුවමාරුව ජාත්‍යන්තර තාක්ෂණික ප්‍රමිතීන් භාවිතයට ගැනීම ඇතුළු අංශ කිහිපයක් මුල් කරගනිමින් ආරම්භ වන බවද රාජ්‍ය අමාත්‍යවරයා පෙන්වා දුන්නා. කෘත්‍රිම බුද්ධි පනත ගෙන ඒම විශ්වවිද්‍යාලයෙන් පිටවන කලා උපාධිධාරීන් සඳහා ඔවුන්ගේ කැමැත්ත මත සයමාසික තොරතුරු තාක්ෂණ පාඨමාලාවක් හඳුන්වා දීම මෙන්ම මෙරට සෑම පුරවැසියෙකුටම නව ඩිජිටල් හැඳුනුම්පතක් ලබා දීමටද ඉදිරියේදී කටයුතු කරන බව කනක හේරත් මහතා සඳහන් කළා. තාක්ෂණ රාජ්‍ය අමාත්‍ය කනක හේරත් මහතා මේ බව සඳහන් කර සිටියේ ස්ථාවර රටකට සැවොම එක මගකට මැයින් ජනාධිපති මාධ්‍ය කේන්ද්‍රයේදී පසුගියදා සංවිධානය කර තිබූ මාධ්‍ය හමුවකට එක්වෙමින් මෙරටට ආනයනය කරන ලද ඖෂධ උපකරණ සහ එන්නත්වල ගුණාත්මක භාවය සම්බන්ධව ගැටලු සහ සෞඛ්‍ය සේවා ආයතනවල සිදුවන බව පැවසෙන මෑතකාලීන සිදුවීම් පිළිබඳ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ අවධානය යොමුව තිබෙනවා. ඒ අනුව ජාතික ඖෂධ නියාමන අධිකාරිය කටයුතු පිළිබඳ සොයා බලා සති දෙකක් තුළ වාර්තාවක් ඉදිරිපත් කිරීමට මහ භාණ්ඩාගාරයේ නියෝජිතයෙකුගෙන් සමන්විත කමිටුවක් පත් කිරීමට ජනපතිතුමා තීරණය කර බව ජනාධිපති මාධ්‍ය අංශය පවසනවා. We've had a full discussion and you told us what the problems are. Firstly, as far as budgetary allocations are concerned, as for... ඒ අනුව ජාතික ඖෂධ නියාමන අධිකාරිය කටයුතු පිළිබඳ සොයා බලා සති දෙකක් තුළ වාර්තාවක් ඉදිරිපත් කිරීමට මහ භාණ්ඩාගාරය නියෝජිතයෙකුගෙන් සමන්විත කමිටුවක් පත් කිරීමට ජනාධිපතිතුමා තීරණය කළ බව ජනාධිපති මාධ්‍ය අංශය පවසා සිටියා. So already the minister is talking with China and we'll further ask the foreign ministry also to get involved. With India, we are virtually coming to an agreement where we can access their stocks, but we'll take that up when you go to India next week. But more than that, we also have the issue of the... මේ අතර ජනතාවට ඖෂධ ලබා දීමේදී ප්‍රමාදයක් සිදු නොවන බවට හා සියලු ඖෂධ පිළිබඳ විනිවිද භාවය සෞඛ්‍ය අමාත්‍යාංශය සහතික කළ යුතු බවද එහිදී ජනපතිවරයා පෙන්වා දුන්නා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා මේව ප්‍රකාශ කළේ පසුගියදා සෞඛ්‍ය ශිෂ්ට අදාළ ගැටලු පිළිබඳ පැවැතු සාකච්ඡාවකදී. Drugs and the other countries which they have agreed with the health ministry, and the health ministry will then bring amendments to the NMRA Act which will enable them to act quickly and overcome all the difficulties. Interpretation of a section is up to us if someone, and then we can in the meantime make the other amendments. So with that I think we've worked issue of the supply of drugs and payment for equipment, and we'll look at the procurement systems further, what has to be done. And we will meet in 2 weeks' time to ensure that all this is presented to Cabinet and the next steps are taken. Then ශ්‍රී ලංකා වෛද්‍ය සභාව තුළ මෙතෙක් ලියාපදිංචි වී නොමැති වෛද්‍ය නිලධාරීන් සම්බන්ධයෙන් අදාළ රෙගුලාසි සති දෙකක් තුළ සංශෝධනය කිරීමටද ජනපතිවරයා එහිදී නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. මෙරට මතුව ඇති ඖෂධ හිඟිය වහාම පියවීම සඳහා ජාතික ඖෂධ නියාමන අධිකාරිය පනත සංශෝධනයට අදාළ යෝජනා කඩමින් ඉදිරිපත් කරන ලෙසද ජනපතිවරයා මෙහිදී සෞඛ්‍ය බලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. The hospital must be fully equipped. The Treasury also give priority so that Vayamba students will study at Kuliyapiti and Kurunegala becomes available for the Kurunegala University College. We'll look at the full utilization of the KDU hospitals, and we have to ensure that there should be no excuse as to delay in people getting drugs. Next issue is the personnel available. So that the ministry will report to us what has to be done. And all health facilities must be fully utilized before we go in for new facilities. We also want transparency in drugs. So all the drugs in Sri Lanka
there will be websites run by the health ministry which will say the total amount available and the amount available in each hospital, which will change daily as they consume the drugs, and the networking system, so that even drugs can go from one hospital to another without having to go through the usual bureaucratic setup. And finally, of course, in training people, I don't think we have to change the regulations for nurses, that even people with arts subjects can be taken up for training. And doctors' retirement, we've taken the position to allow them to go up to 63, and also for other special cases which the ministry will. ප්‍රශ්න තිබුණ කියලා මේ මොහොතේ රට හැර යාම බුද්ධවතුන්ගේ ක්‍රියාවක් නොවේ. මේ ඒ පිළිබඳ අදහස් දැක්වුවේ දේවර අමාත්‍යාංශයේ අතිරේක ලේකම් අනුෂා ගෝකුල ප්‍රනාන්දු නිවුස් ඉන්සයිට් හා එක්වෙමින්. තරමක් දුරට එපා වූ පිරිස රට හැර යනවා. අපි ඒකට කියනවා බුද්ධිකරණය කියලා. සමහර දෙනෙක් කියනවා බුද්ධිකරණය ඉතා වක්චක්‍රීය ක්‍රියාවලියක්, ඒක රටකට සිදු විය හැකි, සිදු විය යුතුයි කියලා විවිධ විවේචනත් ඒ අතර තිබෙනවා. මම කැමති මේ බුද්ධිමතුන්ගේ බුද්ධිකරණය සම්බන්ධ වූ ප්‍රවෘත්තියකින් මෙතුමියගෙන් ප්‍රශ්න කරන්න. අද දවසේ අරුණ පුවත්පතේ පළ වෙච්ච ප්‍රවෘත්තියකටයි දැන් මම නිවුස් ඉන්සයිට් තුලින් අවධානය ගෙන එන්නේ ඔබගේ. මෙන්න අරුණ කියනවා මෙන්න මෙහෙම අද දවසේ ප්‍රශ්න තිබුණා කියලා බුද්ධිමතුන් රට හැර යාම විසඳුමක් නොවේ. එහෙම කියන්නේ විශ්වවිද්‍යාල කොමිෂන් සභාවේ සභාපති මහාචාර්ය සම්පත් අමරතුංග. එතුමා කියනවා විශ්වවිද්‍යාලවල තරුණ ආචාර්යවරු විදේශගත වීමේ යම් ප්‍රවණතාවක් පැවතියද 2022 වසරේ විදේශගත වූ ප්‍රමාණයට වඩා මේ වසරේ විදේශගත වූ ප්‍රමාණය වැඩි වී ඇතැයිද විදේශගත වීම සඳහා ආයුධපත් රැසක් ලැබී ඇතැයිද ඔහු සඳහන් කර තිබෙනවා. මේ වෙලාවේ රටට බුද්ධිය අවශ්‍ය වෙලාවක් බවද පලා යන වෙලාවක් නොවන බවද විශ්වවිද්‍යාල කොමිෂන් සභාවේ සභාපතිවරයා තමයි මෙලෙස අදහස් දක්වා තිබෙන්නේ. ඔහු ඒක තවදුරටත් කියනවා මේ ශිෂ්‍යත්ව සඳහා විදේශගත වූ බොහෝ දෙනෙක් තවමත් ඇවිත් නැහැ. ඔවුන්ගේ බැඳුම් කර අයකර ගැනීමට කටයුතු කරනවා කියන ප්‍රවෘත්තියත් මේකට අන්තර්ගත කරනවා. ඒ අතරින් විශ්වවිද්‍යාල ආචාර්යවරු, කතිකාචාර්යවරු 180කට වැඩි පිරිසක් තවමත් සේවයට වාර්තා කර නැහැ කියන ප්‍රවෘත්තියත් කනගාටුදායක ස්වරූපයෙන් ඔහු මාධ්‍ය වෙත කියා සිටියා. නමුත් දැන් මම ප්‍රශ්න කරන්නේ මේ ප්‍රශ්නය හා සමානව ප්‍රශ්නයක් තමයි අනුෂා මහත්මියගෙන්. දැන් මේ මොහොතේ අපට විශේෂ තරුණයන්ට මේක වෘත්තිකයන් විතරක් නෙමෙයි සාමාන්‍ය පෙළ සමත්, උසස් පෙළ සමත් සහ සාමාන්‍ය පෙළ සමත් නොවූ උදවියක් කියන්නේ දැන් නම් මේ රටේ ඉඳලා ඇති. දැන් යන්න ඕනේ රටකට කියලා තමයි බොහෝ දෙනෙක්ගේ මතය බවට පත් වෙන්නේ මේ සමාජය නැත්තම් බිම් මට්ටමට බහලා කතා කරනකොට. මම ඔබෙන් අහන්නේ ප්‍රශ්න තිබුණා කියලා මේ මොහොතේ රට හැර දාලා යන එක සාධාරණ දෙයක්ද? ඔව්, පුජ්‍යලිකව ගත්තහම තනි පුජ්‍යලයා වශයෙන් ඒ පුජ්‍යලයාට ඒක සාධාරණයි කියලා වැටහෙන්න පුළුවන්. නමුත් අපේ රටේ අති බහුතරයක් දෙනා නිදහස් අධ්‍යාපනයෙන් තමයි ඉගෙන ගන්න. එතකොට නිදහස් අධ්‍යාපනයට වියදම් කරන්නේ මේ රටේ මිනිසුන් බදු මුදල් ගෙවමින්. එතකොට සදාචාරාත්මක අයිතියක් තියෙනවා කෙනෙකුට ඒ ණය ගෙවීම. රටක ඉන්න මිනිසුන් තවත් රටකට සේවය සඳහා යෑම වළක්වන්න බෑ. ඒක යන්නේකේ ප්‍රශ්නිකුත් නැහැ. ඒ විදේශ විනිමය අපිට එනවනම්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ අය ගිහින් පවුලේ අයවත් එහෙට අරගෙන සත පහක්වත් ලංකාවට එවන්නේ නැතුව ඔවුන්ගේ ජීවිතයේ සුඛ විහරණයේ පමණක් පදිංචියටම යනවා. එතකොට ඒ දේවලුත් හැදෙන්නේ, ඒ චින්තනය හැදෙන්නේ අධ්‍යාපනය තුලමයි. එතකොට මේ දේවල් සීමා පනවමින් නෙමෙයි සිද්ධ වෙන්නේ. දැන් වෙන රටවල් වල මානව සම්පතට සැරිසරන්න ඕන තරම් අවකාශ තියෙනවා. වෙන රටවල් වල අයට ඒ රටට එන්නත් පුළුවන්, ඒ රටේ අයට යන්නත් පුළුවන්. හැබැයි ප්‍රධාන දේ තියෙන්නේ සාමාන්‍ය අධ්‍යාපනයට පස්සේ උසස් අධ්‍යාපනය ලබා දෙන්නේ යම් කිසි තමන් ගෙවලා. ඒ කියන්නේ උසස් අධ්‍යාපනයේ කැමති කෙනෙකුට ණය ලබා ගැනීමේ විශේෂ ක්‍රමවේද තියෙනවා අඩු පොලි ප්‍රතිශත වලට. එහෙම අවස්ථා සලසලා තියෙන්නේ නැතුව හැමෝටම නොමිලේ උසස් අධ්‍යාපනය ලබා දුන්නාට පස්සේ තමයි මේ ප්‍රශ්නෙට අපිට මුහුණ දෙන්න වෙන්නේ. දැන් අපි වෛද්‍යවරයෙක් වාගේ නිර්මාණය කරන්න රටේ විශාල වියදමක් කෙනෙක් වෙනුවෙන් දරනවා. එතකොට ඒ නිෂ්පාදනය වෙන රටක් ගත්තාම වෙන රට නිකන් ගන්න.
මොකද ඒ රටට කිසිම වැයබරක් නැහැ. ඔවුන් වැටුපක් ගෙවලා ඒ නිෂ්පාදනය ගන්න ඒ වෛද්‍යවරයව ගන්නවා. හැබැයි අපේ රට එච්චර වියදම් කරලා සමහර විට ඒ වෛද්‍යවරුන්ගේ හිඟයක් පවතිනවා. මේ වාගේ විශේෂයෙන්ම වෘත්තිකයන් රට හැරදා යෑම ප්‍රශ්නයක් වෙනවා. නමුත් ඒකට විසඳුම තියෙන්නේ රට හැරදා යන අය නතර කරන එක නෙවෙයි. ඒ සම්බන්ධයෙන් ප්‍රතිපත්තිමය තීරණ අපිට ගන්න වෙනවා. මේ උසස් අධ්‍යාපනයේ සම්බන්ධයෙන් ඉදිරියේදී අපිට ඇත්තටම රටක් වශයෙන් ගන්න වෙයි. ඒ වාගේම රටට විදේශ විනිමය එවන අය වෙනුවෙන් සුවිශේෂී වරප්‍රසාද වාගේ දේවල් ලබා දෙන්න වෙයි. ඒ වාගේම මේ රටේ තියෙන වටිනාකම් ඊට වැඩිය ඉස්මතු කරලා ජීවත් වෙන්න හැකි ආදරණීය පරිසරයක් ගොඩනගන්න ඕන. මොකද අද වෙනකොට සමාජ මාධ්‍ය හරහා නිදහස කියන එකේ සැබෑ අර්ථය දරුවෝ දකිනවා. ජීවිතයක quality of life කියන එක දකිනවා. එතකොට ඒ දැක්කහම ඇයි මේ අවුරුදු 60ක් 70ක් 80ක් ජීවත් වෙන කාලේ අපි දුක් විඳින්නේ කියන හැඟීමක් පුජ්‍යලයකට එන එක ඒ පුජ්‍යලයාගේ වරදක් නෙමෙයි. එතකොට ඒ පැත්ත අපි හිතන්න වෙනවා. ඒක නිසා අද වෙනකොට රට විෂම චක්‍රයකට වැටිලා තියෙන්නේ. ඒ විෂම චක්‍රයෙන් ගොඩ එන්න නම් ඒක එක පුජ්‍යලයකට දෙන්නෙකුට ආයතනයට කරන්න බෑ. අපි සියලුම දෙනා මේ වෙනුවෙන් එකතු වෙලා කළ යුතුයි. විදෙස් පුවත් අතරින් මේ අවධානය ඉන්දියානු අභ්‍යවකාශ මෙහෙයුම් වෙතට. චන්ද්‍රයාන් 3 ගුවනට. සාර්ථක මෙහෙයුමකින් පසු චන්ද්‍රයාන් 3 අභ්‍යවකාශ යානය ඊයේ දින පසළු 2:35ට ආන්ධ්‍ර ප්‍රදේශ ප්‍රාන්තයේ ගරිහෝටා අභ්‍යවකාශ මධ්‍යස්ථානයෙන් ගුවන්ගත කළ බව විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. අභ්‍යවකාශ යානය දියත් කරන පිට ශ්‍රී හරිකෝටාහි අභ්‍යවකාශ මධ්‍යස්ථානයේ මෙහෙයුම් පාලනයේ විද්‍යාඥයන් අත්පොලසන් දෙමින් ඔවුන්ගේ සතුට ප්‍රකාශ කර තිබුණා. Lift off normal P1 Here tracking. we have a majestic liftoff of LBM-3M4 rocket carrying India's prestigious Chandrayaan 3 spacecraft. P2 tracking. අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි චන්ද්‍රයාන් 3 දියත් කිරීමට පෙර ට්විටර් සටහනක් තබමින් අපේ ජාතියේ බලාපොරොත්තුව සහ සිහින රැගෙන යන විශිෂ්ට මෙහෙයුමක් ලෙස මේ හැඳින්විය හැකි බවත් 2023 ජූලි 14 සමයටම රන් අකුරෙන් සටහන් වනු ඇති බවත් යනුවෙන් තම සතුට ප්‍රකාශ කර තිබෙනවා. චන්ද්‍රයාන් 3 ගුවන්ගත කිරීම නැරඹීමට දහස් ගණනක් ජනතාව පැමිණ සිටි බවද විදෙස් මාධ්‍ය පවසනවා. එම අභ්‍යවකාශ යානය දින 40කට ආසන්න කාලයක් එනම් අගෝස්තු 23 සිට 24 දක්වා දිනවල සඳමත ස්පර්ශ කරනු ඇති බවට විශ්වාස කරන බවද අභ්‍යවකාශ නිලධාරීන් පවසා තිබෙනවා. The most important milestone in its mission to moon. Every Indian witnessing the launch live is content with the feeling of watching history in the making. බෙහෙසුණු අනතුරකින් පසු හිස නැවත බද්ධ කළ ප්‍රවෘත්තියක් විදෙස් මාධ්‍ය වාර්තා කර තිබෙනවා. බයිසිකලයක් පදවින් සිටියේදී මෝටර රථයක ගැටීමෙන් සිදු වූ දරුණු අනතුරකින් පසු ඊශ්‍රායලයේ වෛද්‍යවරු විසින් 12 හැවිරිදි පිරිමි ළමයෙකුට ඔහුගේ හිස බෙල්ලට නැවත සම්බන්ධ කරමින් ශල්‍ය කර්මයක් සිදු කර තිබෙනවා. මේ ශල්‍ය කර්මය අතිශය අසාමාන්‍ය සහ සංකීර්ණ ශල්‍ය කර්මයක් වන බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. සුලයිමාන් හසන් නම් වූ මෙම දරුවාගේ හිස් කබල ඔහුගේ කොඳුයට පෙළේ ඉහළ කශේරුකාවෙන් වෙන් වී තිබුණා. මෙම තත්ත්වය විද්‍යාත්මකව බයිලැටරල් ඇට්ලන්ටෝ ඔක්සිටිපල් වූ සන්ධි විස්ථාපනයක් ලෙස හඳුන්වන බවයි වෛද්‍යවරු සඳහන් කර ඇත්තේ. ප්‍රතිකාරය අධීක්ෂණය කළ විකලාංග ශල්‍ය වෛද්‍ය ඔහාඩ් අයිනෝ පැවසුවේ ශල්‍ය කර්මය සිදු කිරීමට පැය කිහිපයක් ගත වූ බවයි. ළමයාට දිවි ගලවා ගැනීමේ සම්භාවිතාවය තිබුණේ 50% පමණක් බැවින් ඔහුගේ සුවය ආශ්චර්යයකට වඩා අඩු නොවන බවයි ශල්‍ය වෛද්‍යවරුන් සඳහන් කරන්නේ. මෙම ශල්‍ය කර්මය පසුගිය මාස සිදු වූ නමුත් වෛද්‍යවරු ජූලි මාසයේ වනතෙක් ප්‍රතිඵල ප්‍රසිද්ධියට පත් නොකළ බවද විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. ඒ සමගින් YARL TV සති අන්තයේ ගෙනා weekly news review නිමවට පත් වෙනවා. අපි ලකුණු ගසමු ලබන ඉරිදා රාත්‍රී 7ට. ඔබට සෝදායි රාත්‍රියක්. ආයුබෝවන්.